ඉතින් ඔයාලා හැමෝටම මම හිතනවා ඔයාලා වෙනද වගේම ගොඩක් හොඳින් ඒ වගේම පරිස්සමෙන් ඉන්නවා ඇති කියලා. ඉතින් ගොඩ කාලෙකින් මට ඔයාලත් එක්ක වීඩියෝ එකක් ෂෙයා කරගන්න බැරි වුණා. ඒකට මම ඉස්සෙල්ලාම ඔයාලගෙන් සමාව ඉල්ලන්න. ඒකට පොඩි හේතුවකුත් තියෙනවා. පහුගිය කාලෙම මම එක්සෑම් ගොඩකට හිර වෙලා හිටියේ. මගේ කලින් වීඩියෝස් බලපු අය දන්නවා මම චාටර්ඩ් එක්සෑම් කරනවා. ඉතින් ඒ එක්සෑම් තිබුණා. ඊට පස්සේ කැම්පස් එකේ එක්සෑම් තිබුණා. ඉතින් මට වැඩ ගොඩක හිර වෙලා තමයි හිටියේ. මේ වීඩියෝ එකේ තියෙන්නේ මම කැම්පස් එකේ ඉඳලා එක්සෑම් ඉවර වෙලා ගෙදර ආව දවසට පහුවෙනිදා මම ෂූට් කරපු වීඩියෝස් ටිකක්. මේක ස්ටඩි ව්ලොග් එකක් නෙවෙයි. මේක මගේ ඩේ ව්ලොග් එකක් කිව්වොත් හරි. වෙනදා වගේම මම නැගිටලා කාමරේ අස් කරන්න ගත්තා. මොකද මම පහුගිය කාලෙම ගෙදර හිටියේ නැහැනේ. එක්සෑම් වලට හිර වෙලා මම කැම්පස් එකේනේ හිටියේ. ඉතින් ගෙදර ආවහම මගේ කාමරේ මගේ මේස උඩ පිස්සන් කොටු වගේ. ඉතින් මම ඒ ඔක්කොම පහුවෙනිදා තමයි අස් කරන්න පටන් ගත්තේ. මම දැන් මේ ඔයාලට පෙන්වන්නේ මගේ හෙයා බෑන්ඩ් කලෙක්ෂන් එක. මම කාලයක් කොණ්ඩේ ස්ට්‍රේට් කරලා කොටට කපලානේ හිටියේ. ඉතින් ඒ කාලේ මම හෙයා බෑන්ඩ් යූස් කරා. මේ තියෙන කැරිච්ච හෙයා බෑන්ඩ් එකක් මම ඔයාලට පෙන්වන්නේ. දැන් නම් ඉතින් හෙයා බෑන්ඩ් දාන්න බෑ. දැන් කොණ්ඩේ ආයෙසරයක් කර්ලි වෙලානේ. ඔන්න ඉතින් මම මගේ පොත් මේසේ අස් කරන්න පටන් ගත්තා. මම නැති දවස් ටිකේ අපේ මල්ලි තමයි ඉතින් මගේ පොත් මේසේ ඉඳලා තියෙන්නේ. ඒ හින්දා ඉතින් හොඳටම හැඩි වෙලා. ගිය පාරේ සෙමෙස්ටර් එකේ එක සබ්ජෙක්ට් එකක් මගේ යාළුවේ එයාගේ රිසල්ට් මදි. ඉතින් එයා මගේ නෝට්බුක් එක ඉල්ලන් ගියා පාඩම් කරලා මේ පාර ලියන්න කියලා. එයා ඉතින් ඒක පාඩම් කරලා මට චූටි gift එකකුත් ඒත් එක්කම එවලා. මම දැන් මේ මගේ බෑග්ස් ඔක්කොම අස් කරන ගමන් තමයි ඉන්නේ. බෑග් ඇතුලේ මොනවා තියෙනවද මන් දන්නේ. අස් කරනකොට තමයි පේන්නේ මොනවද තියෙන්නේ කියලා. මේ කළු පාට බෑග් එක තමයි මම පොත් දාගෙන යන යූස් කරන්නේ. මේ බෑග් ඔක්කොම අස් කරලා ඉවර වෙලා මම මේවා ඔක්කොම සෝදන්න දැම්මා. මේ තියෙන මගේ gratitude journal එක. law of attraction follow කරන අය දන්නවා ඇති gratitude journal එකක් කියන්නේ මොකක්ද කියලා. එක්සෑම් කාලෙදී අපි ගොඩක් ස්ට්‍රෙස් වෙනවානේ. ඉතින් එක්සෑම් එකෙන් පස්සේ ඒ ස්ට්‍රෙස් ගතිය නැති කරගෙන කලින් වගේම අපේ මයින්ඩ් එක රිලැක්ස් තියාගෙන ඊළඟ වාරයට ලෑස්ති වෙන්න ඕනේ. ඉතින් මම ඒකට මේ දවස්වල පොඩි ප්ලෑන් එකක් හදනවා. මම ඒක ඔයාලත් එක්ක ෂෙයා කරගන්නම්. ඒකට විශේෂම හේතුව මගේ ළඟ තිබුණු ගොඩාක් හොඳ පුරුදු මගෙන් මග ඇරුණා මේ එක්සෑම් ස්ට්‍රෙස් හින්දා. ඉතින් ඒ පුරුදු මං ආයෙසරයක් ඇති කරගන්න ඕනේ. හරි, දැන් ඔන්න මං මගේ ඇඳ අස් කරන ගමන් තමයි ඉන්නේ. ඇඳත් අස් කරලා ඉවරයි. පොත් මේසෙත් අස් කරලා ඉවරයි. මුළු කාමරේම දැන් මං අස් කරලා ඉවරයි. දැන් නම් ඉතින් තිබ්බට වඩා පිළිවෙල ගතියක් මට දැනෙනවා. ඔයාලා දැක්කද මේ පාපිස්සි ඉන්න කෙනාව? එයාව හොයන්නත් බෑ, පාපිස්ස හොයන්නත් බෑ නේද? අපේ අම්මා මම ගෙනාපු ඔක්කොම තෙතරෙදි කිලුටුරෙදි ඔක්කොම එළිය දාලා ඔන්න වේලනවා. මං ගෙදර එනකොට කැම්පස් එකේ ඉඳලා සාමාන්‍යයෙන් හොදන්න තියෙන රෙදි කිලුටුරෙදි බාගෙට හොදලා කියන්නේ තෙතරෙදි ඔක්කොම උස්සගෙන එනවා ගෙදර ඉඳන් වේලගෙන යන්න. මොකද වැස්ස එහෙම තියෙනකොට අනික සීතලත් එක්ක එතකොට වේලෙනවා හොරයි රෙදි. ඉතින් මං බැරි ගාතේ ඔක්කොම ගෙදර උස්සගෙන එනවා වේලන්න. මං අපේ අම්මා එක්ක පොඩි ගමනක් යන්න තමයි ලෑස්ති වෙන්නේ. මෙච්චර කල් වීඩියෝ බැලුවට ඔයාලා මාව දැකලා තිබෙන්නේ නැහනේ. ඉතින් මේ ඉන්නේ මම. ඔයාලට මෙච්චර කල් වීඩියෝස් ගෙනාව මම තමයි මේ ඉන්නේ. ඔයාලට පේනවා ඇති පිම්පල්ස් ගොඩාක් දාලා ඒ එක්සෑම් ස්ට්‍රෙස් හින්දා. සාමාන්‍යයෙන් මට එක්සෑම් එකකදී ස්ට්‍රෙස් වැඩි වුණාම මූණේ පිම්පල්ස් එහෙම දානවා. පස්සේ ගෙදර ඉන්නකොට ඒ ටිකෙන් ටික අඩු වෙනවා. ඔන්න දැන් මං අම්මත් එක්ක පුස්තකාලයට තමයි මේ යන්නේ. ගොඩ කාලෙකින් මට පොතක් කියවන්න බැරි වුණා.
එක්සෑම් නිසා ඒ වගේ තියෙන දේවල් පාඩම් කරා හැරෙන්න මම මගේ මයින්ඩ් එක රිලැක්ස් කරගන්න මුකුත්ම කරේ නෑ ඒ කාලේ. මම ගොඩාක් ස්ට්‍රෙස් වෙලා හිටියේ. ඉතින් මම හිතුවා එක්සෑම් ස්ට්‍රෙස් එක ටිකෙන් ටික නැති කරගන්න මගේ මයින්ඩ් එක රිලැක්ස් කරගන්න පොතක් කියවුවොත් හොඳයි කියලා. ඉතින් මම අම්මත් එක්ක ලයිබ්‍රරි එකට ආවා. පාදුක් ඉන්නයි නම් දන්නවා මේ පාදුක්ක ලයිබ්‍රරි එක. මං ගොඩාක්ම කියවන්න ආස පරිවර්තන පොත්. මෙතන මම මේ නිල් පාට ලේබල් එක ගහලා තියෙන පරිවර්තන පොත්වල. ඉතින් මම මේ ලස්සන පරිවර්තන පොතක් හොයනවා කියවන්න. මම එක පොතයි ගන්නෙ. මොකද ගොඩාක් පොත් එක්කෙනෙක්ට පොත් දෙකක් ගන්න පුළුවන්. ඒ වුණාට අපේ අම්මා මගේ කාඩ් එකෙන් තව පොතක් ගන්නවා. එයා පොත් 3ක් ගන්නවා. මම ගන්න හැමදාම එක පොතයි. මට ලබන සතියේ ආයෙ කැම්පස් යන්න වෙනවා. ඉතින් පොත් දෙකක් අරගෙන කියවන්න වෙලා නැති නිසා මම එක පොතයි ගත්තේ. අන්තිමට තෝරලා මෙන්න මේ පොත තමයි මං ගත්තේ. මං දන්නේ මේක හොඳයිද නැද්ද කියලා. කියවලම බලනවා හොඳයිද කියලා. මම පොත තෝරලා ඉවරනාට අපේ අම්මා නැහැ. අපේ අම්මා තාමත් පොත් තෝරනවා. දැන් ඉතින් අපි කරගන්න ආව වැඩේ ඉවරයි. ඊට පස්සේ අපි දෙන්න ඕන දැන් ගෙදර යන ගමන් තමයි ඉන්නේ. මේ තියෙන්නේ පාදුක්ක ටවුන් එක. පාදුක්ක ඉන්නයි නම් දන්නව ඇති. ඔන්න ඉතින් ගෙදර ආවා. මම හවස් වෙලා තමයි පොත කියවන්න ගත්තේ. ඒ වෙලාවේ පොඩි වැහි අඳුරකුත් තිබුණා. ඉතින් අර පරිසරයේ තියෙන අමුතු වයිබ් එකත් එක්ක පොතක් කියවන්න හොඳම වෙලාව කියලා මට හිතුණා. මම ඔයාලට දිගටම වීඩියෝස් ගේන්නම්. මොකද මම දැන් මේ ටිකේ රිලැක්ස් එකේ ඉන්නේ. ඉතින් මම ඔයාලට පුළුවන් තරම් වීඩියෝස් ගේන්න. මගේ channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා මම ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. ඉතින් මම subscribe කරලා නැත්නම් මට උදව්වක් විදිහට මාව subscribe කරලා වීඩියෝ වලට like කරලා මට පොඩි help එකක් දෙන්න කියලා මම ඔයාලගෙන් ආදරෙන්. එහෙනම් මම අද ටිකකින් එන්න මේ වගේම තවත් ලස්සන වීඩියෝ එකකින් මම ඔයාලව හම්බ වෙන්න එනකල් ඔයාලා පරිස්සමින් සතුටින් ඉන්න. Bye bye.